Excel sheet එකක් මත ඔබ type කරන දේවල් ශබ්ද නගා කියවීමේ පහසුකම සක්‍රිය කරන්න කියලා කියනවා. හරි අපි බලමු මේක කරගන්නේ කොහොමද කියලා. මෙතෙන්දි කියන්නේ දැන් අපි Excel sheet එක මත මෙතන නමක් type කරනවා. මේ විදිහට මම රුවන් කියලා type කරද්දී මේක enter කරාට පස්සේ මට රුවන් කියලා මේක sound වෙන්න ඕනේ. හරි. ඒක තමයි මෙතන මේ සක්‍රිය කරන්න කියලා කියන පහසුකම. හරි. ඒ සඳහා මම කරන්නේ මෙතන quick access toolbar එකේ තියෙනවා අන්තිමට මේ වගේ පොඩි arrow එකක් එක අපි ක්ලික් කරනවා ඊට පස්සේ මෙතන තියෙනවා more commands කියලා එකක් ඊට පස්සේ ඒකට ගියාට පස්සේ මේකෙන් අපි තෝරනවා commands not in ribbon හරි ඊට පස්සේ මම මේකේ පහළටම යනවා ඒකේ තියෙනවා S අකුරෙන් පටන් ගන්න command එකක් speak cell කියලා command එකක් speak cell command එක අපි ඒක හොයාගන්න ඕනේ. හරි. මේ තියෙන speak cell on enter. තවත් speak cells commands තියෙනවා අපි පස්සට ඒවා කතා කරමු. මම මෙතෙන්දි select කරන්නේ speak cell on enter. ඊට පස්සේ මම මේක මේ විදිහට add කර ගන්නවා. ඊට පස්සේ මම මේක okay කර ගන්නවා. ඔයාලට වෙනසක් පේනවා ඇති. මෙතන කලින් තිබෙන නැති බටන් එකක් ඇවිල්ලා තියෙනවා speak cell on enter කියලා. හරි. දැන් මම ඒක දාගත්තා. දැන් මම මෙතන නමක් type කරන්නම්. මොකුත් වෙනසක් වුණේ නැහැ නේ. හරි. අපි මේක active කරන්න නම් මේක click කරන්න ඕනේ. හරි. මේ විදිහට click කරන්න ඕනේ. Turned off speak on enter. Cells will now be spoken on enter. හරි. ඔන්න දැන් turn on කරලා තියෙන්නේ. දැන් ඊට පස්සේ මම නම type කරන්නම්. No one. Candy 100 200 567.9 ඔයාලට පේනවාද දැන් අපි මේකේ type කරන ඕනම දෙයක් speak වෙනවා හරි අපි type කරලා enter කරපු ගමන් මොකද වෙන්නේ අපි Sri Lanka මේ විදිහට speak වෙනවා. හරි. ඔය අපි කතා කරේ අපි type කරන දේවල් කොහොමද speak cell එකෙන් speak කරන්නේ speak cell on enter එක නතර කරන එක ගැන කතා කරමු. මේක stop කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ මෙතන මේ බටන් එක මේ විදිහට Cells will now be spoken on enter. Cells will now be spoken on enter. Turned off speak on enter. enter මෙතන තියෙන මේ බටන් එක ක්ලික් කරලා ඒක ඕෆ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ quick access toolbar එකේ මේක අයින් කරගන්න ඕන නම් හරි ඔයාලට පුළුවන් අර අපි ඒක ඇඩ් කරපු තැනට ගිහිල්ලා more commands වලට ගිහිල්ලා මේ මෙතන තියෙන ඇඩ් කරාට පස්සේ මෙතන පෙන්නනවා ඒක. හරි. මෙතන quick access toolbar යටතේ ඊට පස්සේ මේක ඔයාලට මේ විදිහට remove කරලා දාන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මේ document එක විතරක් මේක ඇඩ් කරන්න. මෙතන මේ document එක විතරක් තෝරලා ඉවරලා ඒක ඇඩ් කරන්න පුළුවන්. එතකොට ඒක පෙන්නන්නේ මේ document එකට විතරයි. අනිත් document වලට speak cell එක එතකොට work කරන්නේ නැහැ. හරි. මේකට විතරක් ඕන නම් එහෙම කරන්නත් පුළුවන්. නැත්තම් පොදුවේ මේ කම්පියුටරේ පාවිච්චි කරන ඕනම workbook එකකට මේක active කරනවා නම් මේක මෙතන තෝරන්නත් ඕන. by default මේක තමයි තෝරලා තියෙන්නේ. හරි.